Welcome to the precise future of technology. ඔයාලා හැමෝම මගේ Nanosoft YouTube channel එකට ඉතාමත් සාදරයෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. හොඳයි. මුලින්ම මේ Nanosoft channel එක මොකද්ද කියලා ඔයගොල්ලන්ට හඳුන්වලා දෙන්නම්. මේකේ ඇත්තටම දාන්න හිතා ඉන්නේ තාක්ෂණික සම්බන්ධ දේවල්. ඇත්තටම පරිගණක හා සම්බන්ධ දේවල්. තොරතුරු තාක්ෂණ පැත්තෙන් ගොඩක් වීඩියෝ අප්ලෝඩ් වෙයි මේ channel එකේ. ඒ වගේම AI, programming, coding, එතනින් ගියාම පරිගණක අලුත් වැඩියා කරන විදි, සයිබර් සිකියුරිටි, තව තාක්ෂණික ලෝකයේ ඒ සම්බන්ධ ලක්ෂණ දේවල් කරුණු තියෙනවනේ. ඔය එක එක කතන්දර ඒ වගේ දේවලුත් මේ channel එකේ ෂෙයා කරනවා. මේ ඉන්නේ එතකොට ඇනොනිමස් මගේ රෝල් මොඩල් එකක්. ඒ වගේම ඉන්ට්‍රෝ වීඩියෝ එකේ යනවා තවත් රෝල් මොඩල් කීප දෙනෙක්ම. නම් වශයෙන් කිව්වොත් සකර්බර්ග්, Facebook එකේ නිර්මාතෘ සකර්බර්ග්, Apple සමාගමේ නිර්මාතෘ ස්ටීව් ජොබ්ස්, Microsoft එකේ නිර්මාතෘ බිල් ගේට්ස් එතකොට Nanosoft එකේ සොෆ්ට් කෑල්ල වැටෙන්න Microsoft සමාගමත් එක්තරා හේතුවක් වුණා. මොකද එයා මගේ හොඳ රෝල් මොඩල් එක පොඩි කාලේ ඉඳන් බිල් ගේට්ස්. ලෝකයේ අංක එකේ ධනවත්ම පුද්ගලයා වෙලා හිටියේ මම පොඩි කාලේ බිල් ගේට්ස්. ඉතින් එයා මගේ රෝල් මොඩල් එකක් වුණා. ඒත් ඒ වගේම අපේ තාත්තා එයාත් ඉන්නවා. හරි. ඒ රෝල් මොඩල් තව ඉන්නවා. තව ගොඩක් අය ඉන්නවා රෝල් මොඩල් එකට. ඒ ICT මේ පරිගණක වලට යොමු වෙන්න ඔය රෝල් මොඩල්, මගේ රෝල් මොඩල් ගොඩක් හේතුවක් වුණා. මේ තියෙන්නේ අපේ තාත්තා අරන් දීපු ලැප්ටොප් එක. ඒක තමයි මෙතන තියෙන්නේ. මේ තියෙන්නේ ඇනොනිමස් වෙස් මූණක්. අපේ රෝල් මොඩල්. හොඳයි. එහෙනම් Nanosoft එකේ මුලින්ම අපි කතා කරන්න හදන්නේ Facebook page එකක්. ඉතාමත් සරලව Facebook page එකක් ස්මාර්ට් ෆෝන් එකකින් කොහොමද හදන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ, දැන් අපි Facebook page එකක් හදන්න යන්නේ. Facebook page එකක් හදන්න මුලින්ම Facebook app එකට ගිහිල්ලා Facebook profile එකට යන්. හොඳයි, Facebook profile එකට ගිහිල්ලා. දැන් අපි මෙන්න මේ Facebook profile එකට එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ ඉරි කෑල්ලක් තියෙනව නේද? ඊතලයක් වගේ පල්ලෙහාට. අන්න ඒක උඩ ක්ලික් කරන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති, තමන්ගේ ප්‍රොෆයිල් එක මෙතන පෙන්නනවා. Facebook page තියෙනම් ඊට පල්ලෙහාන් පෙන්නනවා හදාගත්ත. එහෙම නැත්තම් create Facebook page plus ලකුණත් එක්ක තියෙනවා create Facebook page කියලා එකපාරක් ක්ලික් කරන්න. new page කියලා create a new page කියන එක ටික් කරගෙන next කියන එක. දැන් ඔයා කැමති නමක් page name කියන එකේ මෙන්න මේකේ box එක ඇතුලේ දාන්න ඕනේ. මම Milky Way Galaxy කියලා. Milky Way ඔයගොල්ලන්ට කැමති නමක් දාගන්න. ඊට පස්සේ next කියන එක ක්ලික් කරන්න. දැන් ඔයගොල්ලෝ මේ දාගත්ත page එකේ නම මොන මාතෘකාවක් යටතේද විස්තර කරන්න කියලා මෙන්න මෙහෙම ටැග් දාගන්න තියෙනවා. ඔන්න තමන් කැමති ටැග් එකක් ටයිප් සර්ච් කරන්න බලමු. මේක මම දානවා තාක්ෂණික දේවල් සහ ඔන්න බලමු. තාක්ෂණික ටෙක්නොලොජි. ඔව්, මේ වගේ නැත්නම් තමන් කැමති ටැග් එකක් මේකෙන් උඩ ක්ලික් කරලා හරි සර්ච් කරලා හරි දාගත්ත හැකි. ඒ පේජ් එක විස්තර වෙන නම. හොඳයි, ඊට පස්සේ ක්‍රියේට්. දැන් අපිට පේජ් ටයිප් එක මොකද්ද, පේජ් එකේ වර්ගය? පේජ් එකේ වර්ගය ක්‍රියේටර් කෙනෙක්ද බිස්නස් එකක්ද? අපි දාමු ක්‍රියේටර් කියලා. තමන් වීඩියෝ ක්‍රියේට් කරලා දාන නිසා ක්‍රියේටර් කියලා දාමු. මේ සෙටින්ග්ස් අපි මේ හදාගත්ත සෙටින් අපිට දවස් 7කට සැරයක් වෙනස් කර හැකි. එකපාරක් වෙනස් කරලා ආයෙත් දවස් 7ක් ඉන්න ඕනේ වෙනස් කරනවා නම්. ඒක ප්‍රශ්නයක් නෙමෙයි. හරි, නෙක්ස්ට් ඔබනවා. දැන් මෙතන තමන්ගේ බයෝ දුන්න හැකි, ඒ කියන්නේ තමන් ගැන විස්තර, වෙබ්සයිට් තියෙන වෙබ්සයිට් එකක් දුන්න හැකි, ඊමේල් එකක් තියෙන ඊමේල් එක, ෆෝන් නම්බරේ, ලොකේෂන් ඇඩ්‍රස් එක දුන්න හැකි, සිටි ටවුන් තමන්ගේ නගරේ පෝස්ට් කෝඩ්, නගරේ පෝස්ට් කෝඩ් එකක් දුන්න හැකි. ඒවා ඉතින් තමන් කැමති නම් දාගත්ත හැකි. බයෝ එක තමන් ගැන ඒ චැනල් එක විස්තර වන හැටියට, කැරක්ටර්ස් තියෙනවා, ඕකේ කීයක්ද දාන්න ඕන කියලා ඒ ප්‍රමාණයට දාලා බයෝ එක හදාගත්ත හැකි. අපි මේක දැන් දාන්න යන්නේ නෑ මං මේකේ. ඊට පස්සේ next කියන එක ක්ලික් කරනවා. මේ තියෙන්නේ your profile picture is one of the first things that people see. Try using your logo or a simple image that people can easily associate with you. ඒකට අපි බලමු ප්‍රොෆයිල් පික්චර් එකක්. තාම මං ප්‍රොෆයිල් පික්චර් එක හදාගෙන නෑ. කවර් ෆොටෝ එකකුත් මේකට හදාගෙන නෑ. අපි next, අපි පස්සේ මේක නැත්තම් මෙතන තමන් ප්‍රොෆයිල් පික්චර් එකක් හදාගෙන තියෙනම් මේ මෙතන කැමරා වගේ බොත්තම් තියෙනවා, ඒක උඩ ඔබලා දාගත්ත හැකි. අපි next කියලා ඔකෝ. දැන් ඔයාගේ ෆ්‍රෙන්ඩ්ස්ලාට ඉන්වයිට් කරන්න තියෙන මෙතනින්. නැත්තම් ඔයගොල්ලන්ට ෆ්‍රෙන්ඩ්ස්ලා සර්ච් කරලා බැලුව හැකි. මම මේ දෙන්නට ඉන්වයිට් කරනවා. හරි. ඊට පස්සේ next කියන එක ඔබන්න. පේජ් එකේ නොටිෆිකේෂන් එන්න නම් මේක ක්ලික් කරලා තියෙනවා. මේ සෙටින්ග්ස් දෙකත් ටික් කරලා next කියන එක ඔබන්න. දැන් Facebook page එක නිර්මාණය වෙලා අවසන්. next ඔබමු. ප්‍රොෆයිල් එක අයිති කෙනා ෆලෝ කරලා තියෙන අය. ඒ ෆලෝ කරලා තියෙන අයම Milky Way Galaxy කියන පේජ් එකත් ෆලෝ කරන්න ඕන නම් ඒක කන්ටිනියු කරන්න. එහෙම නැත්තම් ස්කිප් කරන්න තියෙන්නේ මෙතනින්. අපි ඒක ස්කිප් කරමු. හරි. දැන් පේජ් එක හදලා ඉවරයි. මේ තියෙන පේජ් එක. දැන් මම Facebook page එකෙන් මගේ ප්‍රොෆයිල් එකට ස්විච් වෙනවා. හොඳයි, අපි දැන් Facebook page එකක් හැදුවා. මේක මගේ පළවෙනි Nano software දාපු පළවෙනි වීඩියෝ එක නිසා අඩුපාඩු තියෙන්න පුළුවන්. මොකද මාත් ඉගෙන ගන්න ගමන් තමයි ඔයගොල්ලන්ත් එක්ක ඒ දැනුම ෂෙයා කරගත්තේ. කොහොම හරි ඊළඟ වීඩියෝ වල ඉඳන් ඒ අඩුපාඩු නිවැරදි කරගෙන ඉතාමත් උසස් මට්ටමින් වීඩියෝ ගේන්න තමයි හිතා ඉන්නේ. ඉතින්, මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම්, ඔයගොල්ලන්ට වැදගත් කියලා හිතනවා නම් මගේ channel එක subscribe කරලා notification bell එක ක්ලික් කරලා තියාගන්න. එතකොට මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලන්න පුළුවන් වෙයි. ඉදිරියේදී මේක මං ඉතාමත් හොඳට කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.